දැන් මෙන්න මේ ක්‍රීඩා දෙක බලන්න. මේක දැන් අපේ ඔය දුවල පුතාලට මතක නැතත් අතීතයේ අපේ මුතු වැඩි මේ වැඩිහිටි බොහෝ දෙනෙකුට මතක ක්‍රීඩාවක්. 90 දශකයේ ටෙලි නාට්‍යයක් කරා පෙන්නුවා ලංකාව පුරාම ප්‍රසිද්ධ වුණ චක බ්ලාස්ට් කියලා. ටෙලි නාට්‍ය ඉරුටු මුහන. එතකොට ටෙලි නාට්‍යයට උස්සගෙන ගිහිල්ලා චක බ්ලාස්ට් කිව්වට නිර්මාණය කළ තිබේ මුතුන් මිත්තෝ. මේක ඇත්ත නම සීරු මාරු. ඇත්තම නම සීරු මාරු. සීරු මාරුවෙන් කරන ක්‍රීඩාවක් බුද්ධි වර්ධනයටම නිර්මාණය කරපු එකක්. වටේ රිත්තෝ 30 දෙනෙක් ඉන්නවා, මැද සිදුර ඉස්ස තියෙන දාන් ඉත්තේ කපන ඉතින් රිත්තර උඩින් පැනලා ඉත්තෝ කපන්න තමයි තියෙන්නේ. ඔක්කොම කපන ඉතින් අයින් කරාම එක්කෙනෙක් ඉතුරු වෙන්න ඕනේ. ඒ ඉතුරු වෙන එක්කෙනා මෙන්න මේ කළු ඉත්තම වෙන්න ඕනේ. මේ කළු ඉත්ත මැද සිදුර ඉතුරු වෙන විදිහට මේ ගේම් එක සෙල්ලම් කරන්න ඕනේ. හරි. ඊටත් වැඩි අමාරු ගේම් එක මෙන්න මේක. මේක අපේ මැඩම්ලා සර්ලා මේ වෙනකොටත් නමින්වත් අහලා තියෙනවද දන්නේ නෑ. මෙන්න මේකට තමයි ඈත කාලේ මුතු මිතු කිව්වේ මගුල් පරක්කුව කියලා. මගුල් ගල් ආපු අයට උයලා පිහලා කන්න බොන්න දෙනකන් කාලේ ගත කරන්න දුන්නු ක්‍රීඩා. සමහර මාමලා තමන්ගේ දුව බලන්න ආපු බෑන බුද්ධිමතෙක්ද බලන්න බෑනට දුන්නෙත් මගුල් පරක්කුව. පහත ලොකු හිතේ කියන චූටිත්ත 10 දෙනෙක් මෙයාව මුරට ඉන්නවා. මේ මුර කරා හිටන්න බෑ මේ කොටසට එන්න. ඒට මෙහෙට කරන්න පුළුවන් උස්සන්න හරවන්න බෑ ලොකු හිත එළියට එන්න ඕනේ. පොඩි හිත ඇතුළෙ මිද්දි. මෙන්න ගේම් නම් ගේම් මේ තමයි මගුල් පරක්කුව කියන ක්‍රීඩාව.